මොනවටද ආචාර්ය උපාධිය ලැබුණේ ඔයාලට? බව කාර්ය අහලා ඇතිනේ H2O. H2O අහලා නම් තියෙනවා කියන්නකෝ. H2O කියන්නේ පිළිකානාශක ඖෂධයක් කියලා මුල් වරට ලෝවට හඬගා කිව්වේ මං. කොටේ දැක්කද ඔබ මේ නිවුස් එක? කියපන් බලන්න. අවුරුදු රස කැවිලි වල මිල අඩු වෙලා ජය වේවා ජයම වේවා. නියමයිනේ කාර්ය ගණන් දාලා තියනවද? කොකිසක මිල රුපියල් 50යි කොටේ අති රසයක් රුපියල් 70යි. ඒ කියන්නේ මිල අඩු වෙලා. එතකොට මුං කැවුවක් රුපියල් 75යි කොණ්ඩ කැවුවක් 100යි. හරි සෝක්නේ කාර්ය. ඒ කියන්නේ අවුරුදු අපිව කන්නේ නවද්ද? එහෙම කියන්න එපා කොටේ මේ අවුරුද්ද නම් කීයක් ගියත් ෆුල් ආතල් එකේ සමරන්න ඉන්නේ. හේතුව තමයි හොර තක්කඩි යටතේ රටේ ජනතාව ඉන්න අන්තිම අවුරුද්ද. කොටේ මං ගීතයක ඛණ්ඩයක් කියන්නද? කියපන් බලන්න. බඩු මිල නිහඬයි කිරි පිටි නිසලයි ඩොලරය සැතපෙයි රුපියල විතරක් අවදි වෙලා. ඒ කියන්නේ කාරි මට පේන්නේ රටින් ගේන බඩු රටින් ගේනවා කියවට උඩ රටින් ගේනවා ඇත්තේ. ඩොලර් එක 360ට තියෙනකොටත් පා ගෙඩි 160යි දැන් 290ට ගියාවත් 160යි. මොකද්ද වගේ මඤ්ඤම් මිල සූත්‍රය? සූත්‍රය තමයි x ඍණ x සමානයි x. ඒ මොකද්ද වගේ මගුල? ඒ කියන්නේ මේ සූත්‍රය හදන්නේ උම්ම තමයි. ඩොලර් එක කොච්චර අඩු වුණත් පාන් ගෙඩිය ගන්න එතනමයි. කොටේ අපි අරට කෝල් එකක් කරන් බලමුද? ගනින් පවුනේ. රින්ග්සන. හලෝ කාරිකෝ කොටවුඩ ඉන්නවද? ඉන්න. උඹලට මාව මතක් වුණානේ මං සතුටට ගීත ඛණ්ඩයක් කියන්නද? අනේ කියන්න. අන්නේ කරවලයි රටහාලේ බතට යන්නේ කවදාද මව්පියෝ දකින්නට. ඕක ඉතින් හැමදාම දුකට කියන කවිනේ. ඒ ඛණ්ඩය වෙනස් කරලා කියන්න බලන්න. ඒ කියන්නේ වෙනස් කරනවා කිව්වේ නෑ මේ කියන්නේ ඔයාගේ version එක කියන්න. මගේ version එක ඒක මෙහෙමයි. ඉන්නේ පාලු කුටියේ කවුරුත් නෑ මේ මට. ඇත්තටම අපිටත් දුකයි මොනා කරන්නේ. ඉතින් කර්මයේ වළක්වන සක්කරයාගේ පුතා වයිමටවත් බෑ කියලා කියනවනේ. කොට උඩ එළිය මොනවද වෙන්නේ කොට උඩ? එළිය වෙන්නේ අන්න කෝටි 100ක් වන්දියලනවා ඔයාගේ හපංකම් වලට. ලොකු දෙයක් කොට උඩ කෝටි 100ෙන් බේරෙන්න පුළුවන් නම්. අර ඔයාගේ පවුලේ කවුද ඇවිල්ලා අප ඉල්ලුවා දන්නවද ඔයා ඒක? දන්නේ මම හිතේ ඔයා ඒක. දන්නවා මායි කිව්වේ මොන බොරුවක් හරි ගහලා මාව එළියට ගනින්න කියලා. කොටේ මෙයාට ආචාර්ය උපාධියකුත් තියෙනවා. එහෙව් පොරක් අපි මේ ඇතුලේ තියන් ඉන්නේ. මොනවටද ආචාර්ය උපාධිය ලැබුණේ ඔයාලට? බව කාර්ය අහලා ඇතිනේ H2O අහලා නම් තියෙනවා කියන්නකෝ. H2O කියන්නේ පිළිකානාශක ඖෂධයක් කියලා මුල් වරට ලෝවට හඬගා කිව්වේ මං. අබ්බා ඒක නම් සොයා ගැනීමක්ද? කාරි උඹට මතකද ප්ලේටෝ කිව්ව ලෝකය ගෝලාකාරයි කියලා. ඒ වරදට මෑන්ට වහ බොන්නත් සිද්ධ වුණා. ඒ කියන්නේ කාරි මෙයාට උනේත් ඒකයි. මගේ ડોක්ටරේට් එක මුළු ලෝකෙම පිළිගත්තත් මේ රටේ උන් ඒක පිළිගන්නේ නැතුව මාව ඇතුළට දැම්මා කොට උඩ. කොටේ මොකද්ද මේ H2O කියන්නේ ඇත්තටම? කාරි උඹ H2O ටිකක් හොයාගෙන සිලින්ඩරයකට දාලා පස්ස පැත්තට විදගනින්. ලෙඩ ඔක්කොම ඉවරයි. ඔයා කොහොමද දන්නේ? ඒක මම මුලින් විදගෙන තමයි මං ජනතාවට විදගන්න කිව්වේ. පස්ස පැත්තට අපිට පොඩ්ඩක් කියන්න අර මිස්ටර් ගෝ හෝම් දිගටම බලේ හිටියානම් ඔයාට මේ වින්න එක වෙන්නේ නැහැ නේද? වෙන්නේ නැහැ කාරී. එහෙමනම් මං අදත් අහනවා බාල බෙහෙත් කියලා දෙයක් තියනවද කියලා. එහෙම අහලා කියලා හිනාත් වෙනවා. ඒ විතරක් නෙවෙයි කාරී. එහෙනම් මං අදත් පාර්ලිමේන්තුවේ කෑ ගහලා කියනවා එහා පැත්තේ මල් ශාලාව තියෙන හොස්පිටල් ගැන ලෙඩුන්ට තමයි කියලා. එහෙම කියලාත් ගාලා හිනා වෙනවා. අනේ සුන්දර අතීතේ මට මතක් වෙනවා කොට උඩ. ඔබට මතක නෑ මට මතකයි පසුගිය වසන්ත කාලේ. කවුද කියන්නේ? අපිට නම් මතකයි වසන්ත කාලේ ඔයා දීපු ආතල් එක. පොඩ්ඩක් දැන් ඔයා කියන්නේ මිස්ටර් ගෝ හෝම් ගිහිල්ලා අර ටෙම්පරරි අදින මෑන් පත් වෙච්ච එක නිසාද අද ඔයා ඇතුලේ ඉන්නේ? ඇත්තට ඇයි මිස්ටර් බටලන්ද මාව බේරගන්නේ නැත්තේ කොට උඩ? ඔයා අහලා තියෙනවද මිස්ටර් බටලන්දට උනත් අලියා පොල් කට්ටෙන් වහන්න බෑ කියලා? ඒ වුණාට මිස්ටර් බටලන්ද ට්‍රයි එකක් දෙන්න එපා. මං මේ අපායෙන් එළියට ගන්න මාව. මේ සද්දයක් නෑ. මේ සද්ද කරන්නේ කොහෙද? අර අරගලෙන් ඉගෙන ගත්තනේ කස්ටි අයන්න. මොකද කොට උඩ අයන්න. ඒ කියන්නේ ජනතා මුදලින් පිස්සු ගෙලියොත් බේරේ නාන්න සිද්ධ වෙනවා කියන එක. ඒ කියන්නේ අර බේරේ වැස්සුවේ මුල් බැච් එක. ඒ කියන්නේ ප්‍රාදේශීය බැච් එක. වැරදි හදාගත්තේ නැත්නම් ඊළඟට බේරේ වසන්නේ පළාත් සභා බැච් එක. ඊළඟට වසන්නේ පාර්ලිමේන්තු බැච් එක.
ඒ බව මිස්ටර් බටලන්ද දන්න නිසාද මාව ඇතුළෙම ඉන්න ඇරිය කොට උඩ. මම හිතේ කාටත් වඩා හොඳට එයා දන්නවා ඒකේ ආතල් එක. මට තව ගීත කණ්ඩයක් කියන්න හිතනවා කොට උඩ. මොකක් ගැනද? මං ගත කරපු සුන්දර අතීතයක් ගැන. තව ගීත කණ්ඩයක් ඕනේ. අර දුක් ගීත කණ්ඩයව තව රසවත් කරලා කියන්න බලන්න. අලංකාර එක්කව කරලා. ඒ කියන්නේ මෙහෙමයි මං සදාකල් කන්නේ කරවලද රටහාලේ බතට. යන්නේ කවදාද බැල්කනි නගින්නට.